සියලු දෙනාටම සුබ දවසක් කියන ගමන්ම ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මට හිතුණා ඔයාලට විශේෂ යමක් ගෙනීමට. ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල රටේ පවතින තත්ත්වය. ඔබ සහ මම සියලු දෙනාම මේ COVID ව්‍යසනකාරී තත්ත්වෙන් පීඩාවට ලක් වෙනවා. ඒ අතර විශේෂයෙන්ම අපේ ගුරුවරු, ඒ වගේම ශිෂ්‍යයන්, ඒ වගේම ව්‍යාපාරිකයන් ගොඩාක් ගැටලු රාශියකට මුහුණ පාලා ඉන්නවා. ඔවුන්ගේ ශිෂ්‍යයන් සමග ඒ වගේම ව්‍යාපාරවල අනිකුත් ශාස්ත්‍රය සමග සම්බන්ධ වීමට නොහැකිය. ඒකට අපි දන්නවා හොඳම විසඳුමක් තියෙනවා Zoom app එක. මම හිතන්නේ දැනටමත් ඔයාලා Zoom app එක භාවිතා කරනවා ඇති. නමුත් මට හිතුණා මේ වීඩියෝව තුලින් Zoom app එක නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද කියලා පොඩි වීඩියෝ එකක් කරන්න, ඔයාලගේ දැනුමට යමක් එකතු කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ නිසා අපි බලමු කොහොමද Zoom app එක නිවැරදිව භාවිතා කරන්න කියලා. අපිට පුළුවන් PC එකකින්, ඒ කියන්නේ කම්පියුටර් එකකින්, එහෙම නැත්නම් ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන්ම Zoom app එක ඩවුන්ලෝඩ් කරගෙන භාවිතා කරන්න. මේ ක්‍රම දෙකෙන්ම ඔයාලට හැකියාවක් තියෙනවා Zoom භාවිතා කරමින් අනිකුත් විශේෂයෙන්ම ගුරුවරයෙක් නම් ඔබ අනිකුත් ශිෂ්‍යයන් සමග සම්බන්ධතාවය පවත්වාගෙන මේ ඉතා ආකර්ෂණීය ලෙස මේ හරහා ඔබගේ පාඩම් දරුවන්ට කියලා දෙන්න. දැන් බලමු අපි කොහොමද Zoom app එක නිවැරදිව භාවිතා කරමින් පාඩමක් ඉදිරිපත් කරන්න කියලා. හරි, දැන් එහෙනම් අපි බලමු කොහොමද Zoom meeting එකක් host විදිහට launch කරන්න කියලා. මෙතන දැනටමත් මම Zoom app එක download කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් ඉතා පහසුවෙන්ම Play Store හරහා ගිහිල්ලා Zoom app එක download කරගන්න. මම දැන් download කරගත්ත Zoom app එක open කරනවා. දැන් ඔයාලට මෙතන තියෙනවා ඔයගලගේ මෙතන තියෙනවා options හතරක්. පළවෙනි එකේ තියෙනවා new meeting, ඊළඟට join, schedule, share screen තියෙනවා. ඔයගලන්ට පුළුවන් දැන් මේ මොහොතේ meeting එකක් පටන් ගන්නවා. new meeting ගිහිල්ලා meeting එක පටන් ගන්න. ඒ වගේම join ඒ වගේම ඔයා participant කෙනෙක් විදිහට meeting එකට join වෙනවා නම් මෙතනින් ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම scheduled meeting තියෙනවා. ඔයාලට පුළුවන් තව පැය භාගකින් ඔයාලා class එක පටන් ගන්න නම්, ඒ වගේම හෙට class එක කරනවා නම් මේ වෙලාවේ අපිට පුළුවන් meeting එක schedule කරලා time allocate කරලා date එක allocate කරලා settings ටික ඔක්කොම හදලා ඔයාලගේ ශිෂ්‍යයන්ට link එක යැවීමේ හැකියාව තියෙනවා. ඒ වගේම meeting එක ආරම්භ කිරීමට මත්තෙන් ඔයාලට පුළුවන් මෙතන settings ගිහිල්ලා දකුණු කෙළවරේ ඔයාලට මේ button එක press කරලා ඊට පස්සේ ඔයාලට තියෙනවා meeting කියලා. meeting ගියාට පස්සේ ඔයාලට තියෙනවා auto connect to audio, always mute my microphone, always turn off my video, mirror my video, always show video preview, show non-video participants කියලා කීපයක්ම තියෙනවා. මේදී ගොඩක් විශේෂයෙන් වැදගත් වෙන්නේ ඔයාලට පුළුවන් මේවා enable disable කරගන්න. ඒ වගේම මෙතනදී කරන්න බැරි වුණත් ඔයාලට ඔටෝම ගිහිල්ලා ස්ක්‍රීන් එකට ගියාට පස්සේ Zoom meeting එක ආරම්භ කරාට පස්සේ ඔයාලට මේ ටික හදා ගන්නත් පුළුවන්. හැබැයි විශේෂ දෙයක් තියෙනවා මෙතන mirror my video කියලා එකක් ඔයාලට පේනවා ඇති. ඒක කොළ පාට වෙලා තියෙන. ඒ කියන්නේ ඔයා host කෙනෙක් විදිහට පාඩම පටන් ගද්දී ඔයාට පේන්නේ mirror එකක් විදිහට. ඒ කියන්නේ කණ්ණාඩියක ස්වරූපයෙන් පේන්නේ අනික් පැත්තට පේන්න ගන්නේ. ඒ නිසා මේක විතරක් අපි disable කරමු. ඔයගලන්ට පේනවා ඇති මේ කොළ පාට බටන් එක මම මෙහාට කරාම මේක disable කරා. නැත්නම් ඔයාලට පේන්නේ ඒකේ mirror එකක් පේන ආකාරයෙන්. ඒක අපි disable කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් auto copy invite link එක දෙන්න. ඒ වගේ කිහිපයක් තියෙනවා. මේක අපිට Zoom meeting එක ආරම්භ කරාට පස්සෙත් හදා ගන්න පුළුවන්. මෙතන තියෙනවා always mute my microphone කිව්වහම ඔයා host කෙනෙක් විදිහට කොහෙලා තා mute කරගෙන ඉන්න ඕනේ නෑ. mute කියලා කියන්නේ අපි microphone off කරගෙන ඉන්න එක. ඒ නිසා අපිට ඕනේ ඒක unmute කරගන්න. ඒ settings ටික ඔයාලට class එකට join වුණාට පස්සෙත්
ඔයාලට හදා ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් අපි බලමු මීටින් එකක් කොහොමද ෂෙඩියුල් කරගන්නේ කියලා. මෙතන ඔයාලට තියෙනවා ෂෙඩියුල් මීටින් කියලා. ෂෙඩියුල් කියලා. මෙතන ෂෙඩියුල් කියන තැනට ගිහලා ඔයාලට පුළුවන් ඔයාලද කරන පාඩමේ නම ටයිප් කරගන්න. හිතමු අපි ප්‍රොපොසිෂන් පාඩම කරන්න කියලා. ඔයාලට පුළුවන් ප්‍රොපොසිෂන් කියලා පාඩමේ නම ටයිප් කරගන්න. එහෙම නැත්නම් ග්‍රේඩ් එක දාන්න පුළුවන්. අපි දාමු grade 11 subject එක තමයි English කියලා හිතලා අපි දාමු English කියලා. මේ ආකාරයට ඔයගලන්ට එතන topic එකක් හදා ගන්න පුළුවන්. ඊළඟට date එක දාන්න පුළුවන්. කවද්ද date එක 2021. ඔයගලන්ට date එක එහාට මෙහාට කරගන්න පුළුවන් කවද්ද කියලා ඊට පස්සේ set කරගන්න තියෙන්නේ. ඊළඟට from to තියෙනවා. මෙතනින් අපිට දෙන්න තියෙන්නේ time කොයි වෙලාවෙද ක්ලාස් එක ආරම්භ කරන්න කියලා මෙතනින් දාන්න පුළුවන්. ඊළඟට ක්ලාස් එක අවසන් කරන්නේ කොතනද කීයටද කියලා අපිට දාගන්න පුළුවන්. ටයිම් එක සෙට් කරගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ දන්නවා විනාඩි 40යි අපිට allocate කරන්නේ Zoom app එක. අපිට පුළුවන් ඒක විනාඩි 40කට වඩා joint වෙලා ඉන්න ඒ ක්‍රමයක් මම කියලා දෙනවා මගේ ඊළඟ වීඩියෝ එක තුලින්. ඊළඟට ඔයගලන්ට තියෙනවා passcode එක ඊළඟට මේකෙත් විශේෂ දෙයක් විදියට තියෙන enable waiting room කියලා තියෙන තැන පොඩි විශේෂත්වයක් තියෙනවා. මේකට ඔයගොල්ලෝ ලින්ක් එක යවන්නේ ඔයාලා දන්න ශිෂ්‍යයන්ට. ඒ නිසා වෙන කට්ටිය ඇතුල් වෙන්නේ නැහැ. ඔයාලා ලින්ක් එක යවන කට්ටිය විතරක් ඇතුල් වෙන නිසා ඔයගලන්ට පුළුවන් මේක enable waiting room කිව්වහම ඒගොල්ලෝ log වෙනකොට ඔයාගේ permission එක ඕනේ එයාට class එකට admit වෙන්න. නමුත් මේක අපි disable කරලා තිබ්බොත් මේ ආකාරයට මම හිතන්නේ ඔයාලට disturb උත් නැහැ. ශිෂ්‍යයාටත් ඉක්මනට join වීමේ හැකියාව තියෙනවා ඔයාලගේ permission එක නැතුව. ඒ වගේම ඔයාටත් පාඩම කරගෙන යන අවස්ථාවේදී ඔයගොල්ලෝ දන්නවා එක අවස්ථාවේදී දරුවන් left වෙනවා ආයි join වෙනවා. ඒ අවස්ථාවේදී පාඩමට බාධාවක් වෙනවා. මේක enable කරලා තිබ්බොත් ඒගොල්ලෝ admit කරගන්න ඔයාලට කාලයක් යනවා. ඒ වගේම screen එක දිහා බලාගෙන ඉන්න වෙනවා යාලව admit කරගන්න. ඒ නිසා අපි මෙතන හොඳම ක්‍රමය තමයි මේක disable කරලා තිබ්බහම එයාට auto ආගේ class එකට connect වීමේ හැකියාව තියෙනවා. right ඊළඟට host video on තියෙනවා. ඔයාලට video එක අනිවාර්යෙන් host video එකත් on කරලා තියාගන්න ඕනේ. මොකද ශිෂ්‍යයන්ට උගන්වන නිසා ඕන වෙලාවකට නැගිටලා යනවා ලියනවද කියලා බලන්න ඕනේ. අධීක්ෂණය කරන්න ඕනේ. නිසා host video on කරලා තියාගන්න. host video ඔයා host විදිහට අනිවාර්යයෙන්ම video එක on කරලා තියාගන්න ඕනේ. ඒ වගේම participants video on කරලා තියාගන්න. දරුවන් ඔයගලන්ට ගුරුවරයෙක් විදිහට පැහැදිලිව පේනෙන්නට. right ඊළඟට මේකේ අවසානයේදී තියෙනවා add to calendar. ඔයාලට පුළුවන් add to calendar දීලා මෙතන done දෙන්න. ඔන්න අපි ඔයගොල්ලෝ schedule කරගත්ත meeting එක Google එකේ save කරගන්නයි අපි මේ යන්නේ. ඔයගලන් ඊළඟට තියෙනවා මෙතනින් මේ වෙලාවේ පන්ති ආරම්භ කරනවා නම් ඔයාලට පුළුවන් start කියලා දැම්මම පන්ති ආරම්භ කරගන්න. එහෙම නැත්නම් add to calendar දීලා calendar එකට add කරගන්න පුළුවන්. තව මෙතන ඔයගලන්ට විශේෂ ක්‍රමයක් තියෙනවා invite කියලා තියෙනවා තැනක්. ඒකත් විශේෂයි. මොකද අපි දරුවන්ව සම්බන්ධ කරගන්නේ ඔයගලගේ අනිවාර්යයෙන්ම password එකයි ID number එකයි තිබිය යුතුයි යාලට පන්තියට join වෙන්න. ඒ නිසා ඒ දෙකම අපි යාලට ලබා දීලා තියෙන්න ඕනේ. මෙතන ගිහිල්ලා invite ගියාට පස්සේ ඔයාලට තියෙනවා අන්තිමේදී තියෙනවා copy to clipboard කියලා. මේක අපිට පුළුවන් copy to clipboard කරගන්න. එතකොට auto එක clipboard එකට save වෙනවා ඔයගලගේ link එක. ඒ කියන්නේ ID එකයි password එකයි. ඊට පස්සේ ඔයාලට හැකියාවක් තියෙනවා මේ ආකාරයට ගිහිල්ලා මේ link එක share කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි බලමු මේ ක්ලාස් එකට කොහොමද
ඔයා හොස්ට් කෙනෙක් විදියට ක්ලාස් එක කරන්න කියලා. මං හිතනවා ඔබට Zoom පිළිබඳව යම් කිසි දැනුමක් ඔබට දැනටමත් ලැබෙන්නේ නැති කියලා. මගේ ඉදිරි වීඩියෝස් වලින් මා බලාපොරොත්තු වෙනවා ඔබට කොහොමද ස්ක්‍රීන් එක ෂෙයා කරන්නේ, ඒ වගේම PPT එකක් කොහොමද ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එකක් කොහොමද දරුවන්ට යොමු කරන්නේ, ඒ වගේම වීඩියෝ එකක් කොහොමද ඔබේ Zoom එක හරහා පෙන්වන්නේ, ඒ වගේම white board එක කොහොමද යූස් කරන්නේ, එවැනි වූ කරුණු රාශියක් ගෙනීමේ බලාපොරොත්තුෙන් මා අදට සමගන්නවා. ඒත් එක්කම මතක් කරන්න කැමතියි ඔබට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් මගේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා.